අපි ඇත්තටම මේ කෘෂි තාක්ෂණික උද්‍යානයේ තියෙන ආදර්ශ ගෙවත්ත මෙතන අපි පර්චස් 18ක් වගේ ප්‍රමාණයක භෝග වර්ග 250කටත් වඩා අධික ප්‍රමාණයක් අපි මේ පොඩි ඉඩ කඩේ වගා කරලා තියෙනවා. එතන ගොඩක් වෙලාවට ගොවියෝ එනවා. ගොවියෝ කියන්නේ ගොඩක් වෙලාවට ගොවි කාන්තා සමිති වලින් එනවා. කාන්තාව ගොඩක් වෙලාවට ගෘහණියා වෙනවා අපේ ගෙවතු වගා කරන කට්ටිය. එතකොට ඒගොල්ලන්ට ඇත්තටම අපි වාසවිස නැති ආහාර වේලක් ලබා ගන්න විදිය තමයි මේ මූලික වශයෙන්ම මේ ගෙවත්තෙන් අපි කරන්නේ. අනිත් එක තමයි වියදම වැඩි දැන් වෙළඳපළෙන් එළවලු පරතුරු ලබා ගන්න කියන්නේ. එතකොට මේ දේවල් මඟහැරලා වාසවිස නැති නැවුම් එළවලු පරතුරු ලබා ගන්න ඒගොල්ලන්ට ගෙවත්තෙන්ම හැම දෙයක්ම ලබා ගන්න විදිය කියලා දෙන එක තමයි අපි මේ ගෙවත්තේ මූලික පරමාර්ථය වෙන්නේ. ගෙවතු වගාවේදී කාබනික පොහොර තමයි භාවිතා කරන්නේ. අපේ ගෙවත්තෙම අපිට කාබනික පොහොර එකකයක් හදා ගන්න පුළුවන්. ගොඩක් දෙනා හිතන්නේ කාබනික පොහොර කිව්වහම කොම්පෝස්ට් පොහොර සහ ගොම පොහොර විතරයි කියලා. නමුත් අපිට විවිධ කාබනික පොහොර වර්ග හදා ගන්න පුළුවන්. දියර පොහොර තියෙනවා. එතකොට තව කොළ පොහොර ඒ වගේ දේවල් වුණත් අපිට භාවිතා කරලා ගෙවතු වගාවෙන් සාර්ථක ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. අවුරුදු 8ක් කරා මේ රසායනට ඇවිල්ලා මම සුළු සේවකෙක් කම් කර රසායන කරන්නේ මම දැන් මාස කිහිපයක් වගේ තමයි මේ වගේ තැන මෙතන වැඩ කරන්නේ මම හරි සතුටින් වැඩ කරනවා මෙතන මම මොකද ගෙදරත් මම මේ වැඩම කරනවා මම සුළු සුළු දේවල් වගා කරලා තියෙනවා මම මේ අතර මම මේ මේ මීට අවුරුදු 8කට කලින් මම දරුවන්ට දුන්නේ අතරම වසවිස පිරුණු ආහාර ඒත් මම මේ ආයතනයට ආවට පස්සේ මේ කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ වැඩට ආවට පස්සේ දැන් අවුරුදු අතක් විතර තිස්සේ මම මේ ආයතනයේ ලද අත්දැකීමුත් එක්ක ගෙවත්තෙන් ලබාගෙන නැවුම් වසවිසින් තොර නැවුම් එළවලු පළතුරු තමයි මම දැන් මගේ දරුවන්ටත් මගේ පවුලේ හැමෝටම මම දැන් මේ ලබා දෙන්නේ වගේ මේ පිරිසුදු ආහාර. ඇත්තටම එතකොට දැන් මගේ හිතට එහෙම වුණාම මම හරි මනසට හරි සැහැල්ලුවක් දැනනවා මොකද මං දරුවන්ට මේ වසවිස දෙන්නේ නැහැ කියන එක. එතකොට ඒ ළමයන්ගේ සෞඛ්‍ය තත්ත්වයත් හරි හොඳයි. ආර්ථිකයට ඇත්තටම මට පහසුවක් කියලා තියෙනවා මොකද හැමදේම මං ගෙවත්තේ වගා කර ගන්න නිසා ඒ අතින් ඇත්තටම මට ඇති සන්තෝෂයි ඒක.